ඇතුකල අවුරුදු උදානේ 2026 අපි රැඳිලා ඉන්නේ. අවුරුදු අරගෙන මේ හැමෝටම අවුරුදු ගැන පණිවිඩය අරගෙන ඇවිල්ලා තියෙන වෙලාවේදී ඒ පිළිබඳව සුබ පැතුම් පණිවිඩයක් එකතු කරන්න අයිකොනික් අවර්ස් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනයේ අධ්‍යක්ෂක අසංක අතපත්තු මහත්මයා අපිත් එක්ක රැඳිලා ඉන්නවා. ආයුබෝවන් සුබ අලුත් අවුරුද්දක්. ආයුබෝවන් ආයුබෝවන්. හොඳයි. ඉතින් කොහොමද අලුත් අවුරුද්ද? ඒ වගේම තමයි ඇතුකල විශ්වාසය තියාගත්ත කෙනෙක් විදිහට අපි ඒ සුබ පණිවිඩය මුලින්ම කියලා ඉමු ලයිව් 24 නාලිකාව මේ හැමදේම ගැන මතක් කරනකොට ඔබතුමාව අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. කෑම කනකොට අපි ඇතුකල කියන්නේ සාමාන්‍යයෙන් ඒ නිසා එන්න ආරාධනා කරන හැම කෙනෙකුටම සහභාගී වෙන්න බනිස් කෑමේ තරගයට. සමාගමක් කන්න පුළුවන්, ඒ සමාගමේ දිනන්නත් පුළුවන්. සේවකයන්ගේ ශක්තිය එකමුතුව පෙන්වන දවසක් පළවෙනි තමයි තරඟකරුවන් 15 දෙනෙක් සඳහා තමයි අපි අවස්ථාව දෙන්නේ. කාන්තාවන් 15 දෙනෙක් සඳහා තරගයේ අවස්ථාව තියෙන්නේ. එන්න බනිස් කෑමේ තරගය සඳහා ඉදිරිපත් වෙන්න. හොඳයි, එතකොට දැන් අලුත් අවුරුද්දේ අලුත් බලාපොරොත්තුත් එක්ක අයිකොනික් අවෝඩ්ස් කියලා කියන්නේ රටම දන්න ලොවක් දන්න සන්නාමයක් බවට පත් වෙච්ච තැනක්. ඒ නිසා කොහොමද ඒ පැත්තේ අලුත් බලාපොරොත්තු? ඒ විශේෂයෙන්ම මේ අලුත් අවුරුද්දේ ඉවෙන්ට්ස් තුන හතරක්ම ළඟ ළඟම එනවා. ඒක තමයි මැයි මාසේ 31 අයිකොනික් අවෝඩ්ස් ඉන් බැංකොක්. බැංකොක් නගරේ පැවැත්වෙන අයිකොනික් අවෝඩ්ස් ජාත්‍යන්තර සම්මාන උළෙල සහ අගෝස්තු මාසේ පැවැත්වෙන ලංකාවේ පැවැත්වෙන අයිකොනික් අවෝඩ්ස් ශ්‍රී ලංකා සම්මාන උළෙල ළඟ ළඟම එනවා අලුත් අවුරුද්දේ. හොඳයි, ඉතින් අලුත් අවුරුද්දේ සියලු වැඩ කටයුතු ඒ විදිහටම සාර්ථක වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ඉතින් බොහොම ස්තුතියි අද දවසේදී අපිත් එක්ක මේ වෙනුවෙන් සම්බන්ධ වුණාට රැඳිලා ඉන්න ආරාධනා කරනවා ඔබට අපිත් එක්ක. තමන්ගේ කණ්ඩායම් නම ලබා.